සියලු ප්‍රශංසා අල්ලාහ් සතුයි. සෙයිලාන් මුස්ලිම් තරුණ සංවිධානයේ සමාජ සත්කාර මෙහෙයන් අතුරින් මෙයද එක් ව්‍යාපෘතියකි. මීට අමතරව පොත්පත් CD තැටි බොහෝමයක් අප සංවිධානය විසින් එළිදක්වා ඇති අතර අනාගතයේත් මෙවැනි මහඟු කර්තව්‍යයන් කිරීමට අප ආයතනය බලාපොරොත්තු වන්නෙමු. විශ්වය තුළ සැඟවී ඇති සත්‍යය කුමක්ද? මිනිසා යනු කවරෙක්ද? ඔහු කොහේ සිට පැමිණියේද? ඔහු යන්නේ කොයිබටද? ඔහුගේ ජීවිතයට අර්ථය කුමක්ද? මෙම සියල්ල මිනිස් ජීවිතය පිළිබඳව නැගෙන මූලික ප්‍රශ්න වේ. මෙවන් ප්‍රශ්නවලට මිනිසාට තම බුද්ධිය භාවිතා කරමින් පැහැදිලි වූ ස්ථිරසාර පිළිතුරු ලබාගත නොහැක. එහෙත් මෙම ප්‍රශ්නවලට පිළිතුරක් නොමැති වූ කල මිනිස් ජීවිතයට කිසිම අර්ථයක් නොමැත්තේය. එමෙන්ම මිනිසාගේ පෞද්ගලික හෝ සමාජීය ජීවිතයට යහපත් පදනමක් නොලැබී යනු ඇත. මෙම ප්‍රශ්නවලට පිළිතුරු සොයාගන්නේ කොයිබටින්ද? මිනිසා ඇතුළු විශ්වය මවා පාලනය කරමින් සිටින මිනිසාගේ ඉන්ද්‍රිය සංවේදිතාවන් වලට එහා වූද අසීමිත ඥානය ඇත්තා වූද සර්වබලධාරී පරමාධිපතියෙකු සිටින බවටද ඉහත සඳහන් වන ප්‍රශ්නවලට පිළිතුරු ඔහුට පමණක් දිය හැකි බවටද මුස්ලිම්වරු විශ්වාස කරති. සියවස් 14කට පෙර මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා නැමැති ධර්ම දූතයාණන් වෙත අරාබි බසින් අරාබිකරයේ පහල කරනු ලැබූ අල් කුර්ආනය මේ සඳහා පිළිතුරු පැහැදිලිව දැකගත හැක. එය අවුරුදු 23ක කාලයක් කොටස් වශයෙන් එතුමා වෙත පහල කරනු ලැබිය. මෙම අල් කුර්ආනය ප්‍රශ්නවලට නිවැරදි පිළිතුරු සපයන අතර මේ දේව විශ්වාසය පිළිබඳ සංකල්පයක් මත සමූහමය ජීවන ක්‍රමයක් ගොඩ නැංවීමෙහිලාද මඟ පෙන්වයි. අල් කුර්ආනය ගද්‍ය ශෛලියකින් වූ රටාවක් පිළිනොපැද රසබර කාව්‍යමය ස්වභාවයක් ගන්නා රිද්මයකින් යුක්ත වන්නේය. මිනිසුන්ගෙන් බොහෝ දෙනා ජීවිතය පිළිබඳව ප්‍රඥාවක් නොමැතිව ජීවිතය පිළිබඳව අර්ථය සොයා ඇවිදිති. මෙම ഘോഷාව හා මුසු වූ ආශාවන්ට එලී වැලී මත්වී සිටින්නන් අවදි කරවීම මෙහි අරමුණ වන්නේය. එම නිසා මෙය ඕනෑකමින් කියවන්නාට හෝ සවන් දෙන්නාට දෑස් විවෘත කරවන්නක් වන්නේය. සමහර විට සිත් නහරයන් ස්පර්ශ කරන්නා වූ ගැඹුරු රළ පහරමින් ක්‍රියා කරන්නේය. ජීවිතය පිළිබඳව ඉස්මතු වන මූලික ප්‍රශ්නයන් ගැඹුරින් බැලීමට පෙළඹෙන අයට මෙම අල් කුර්ආනය තෘප්තිමත් කරයි. බොහෝ අවස්ථාවල නූතන විද්‍යාව සොයාගත් බොහෝ දේවල් මෙය කතා කරන්නේය. මෙමගින් මෙම කුර්ආනය කවුරුන් විසින් පහල කර ලැබුවේද යන්න තේරුම් ගත හැකිවන්නේය. එක් වතාවක් නොව නැවත නැවත කියවා බලන්න. අල්ලාහ් ඔබ හා මුහුණට මුහුණලා කතා කරන්නේය. විශ්වයේ නිර්මාතෘ වන ඔහුගේ මෙම පණිවිඩය අවබෝධ කර ගැනීමට වෑයමක් දරමු. අල්ලාහ් අප සියලු දෙනාටම යහමඟ පෙන්වා දෙත්වා. මෙම මහඟු කටයුත්ත වෙනුවෙන් කැප වූ සෙයිලාන් මුස්ලිම් තරුණ සංවිධානයේ සභාපති අෂේඛ් MSM රෂීද් මැතිතුමා ඇතුළු සේවා මණ්ඩලයටද මේ සඳහා මුදලින් අනුග්‍රහය දැක් වූ අල්බයිනා සංවිධානයේ තුර්කි අත්තහීනී මැතිතුමාටද සිංහල හඬ මුසු කළ මෞලවි මාහිර් TD රම්ඩීන් නූරී මැතිතුමාටද නිෂ්පාදනය කළ සහෝදර ඉල්යාස් බින් හසන් මැතිතුමාටද පටිගත කිරීමෙන් සහාය වූ දනූෂ කුමාරසිංහ මැතිතුමාටද පටිගත කිරීමේ මැදිරිය ඩී ආර්ට් ප්‍රොඩක්ෂන් බත්තරමුල්ල කොස්වත්ත එමෙන්ම නන් අයුරින් අපට සහාය දුන් සියලු දෙනාටත් අපගේ හෘදයාංගව ස්තුතිය පුද කර සිටින්නෙමු. එමෙන්ම සිංහල පරිවර්තන වදන් උපුටා ගනු ලැබුවේ ශ්‍රී ලංකා ජමාතේ ඉස්ලාමී සංවිධානය විසින් ප්‍රකාශනය කරන ලද තෆ්හීමුල් කුර්ආන් අල් කුර්ආන් සිංහල අර්ථකථනයෙන් හා වාමි ආයතනය විසින් ප්‍රකාශනය කරන ලද අල් කුර්ආන් අර්ථකථන වලිනි. එබැවින් අපගේ විශේෂ ස්තුතිය ජමාතේ ඉස්ලාමී සංවිධානයට හා වාමි ආයතනයටද පුද කර සිටින්නෙමු. අල් කුර්ආනයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකාවේ සිංහල බසින් පටිගත කරනු ලැබූ ප්‍රථම හඬපටය මෙය වේ. එබැවින් අදහස් හා යෝජනා ඇත්නම් අප වෙත දන්වා සිටිනමෙන් කාරුණිකව ඉල්ලා සිටින්නෙමු. ලිපිනය සෙයිලාන් මුස්ලිම් තරුණ සංවිධානය නොම්බර 149 මාලිගා කන්දපාර මරදාන කොළඹ 10. දුරකථන අංකය 0112 673 333.
ජසාකුමුල්ලාහ් ඛෛරා. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. පළවා හරින ලද ෂයිතාන්ගේ හානියෙන් අල්ලාහ්ගෙන් මම ආරක්ෂාව පතමි. අපරිමිත දයාන්විත අසමසම කරුණාන්විත අල්ලාහ්ගේ නාමයෙනි. පැසසුම් සියල්ලම රබ්බිල් ආලමීන් එනම් විශ්වයේ පරමාධිපති වූ අල්ලාහ්ට පමණි. ඔහු අපරිමිත දයාන්විතය, අසමසම කරුණාන්විතය. විනිශ්චය දිනයේ අධිපතිය. ඔබවම අපි නමදින්නෙමු. තවද ඔබගෙන් පමණක්ම පිහිට පතන්නෙමු. ඍජු මාර්ගය වෙත අපට මඟ පෙන්වා දෙනු මැනව. එය ඔබගේ ආශිර්වාදය ප්‍රදානය කළ අයගේ මාර්ගයයි. එය ඔබගේ කෝපයට භාජනය වූ හෝ නොමග ගියවුන්ගේ මාර්ගය නොව.